එකක් දෙකක් තුනක් one of few of some of most of all of ඕන තරම් මේ වචන අපි අහලා තියෙනවා නේද? ඒත් මේ වචන අපි හරියටම භාවිතා කරන්නේ කොහොමද කියලා දන්නවද? අන්න ඒක ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ. ඔයා දැනටමත් අපේ YouTube channel එක subscribe කරලා නම් ඉන්නේ. අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් එන්නේ නැත්නම් subscribe button එක ගාවම තියෙන bell icon එක click කරලා all කියන button එක click කරන්න. එතකොට ඔයාලට මිස් කරගන්නේ නැතුව අපි දාන ඔක්කොම පාඩම් බලන්න පුළුවන්. ඒ වගේම ඔයා තවමත් අපේ subscribe කරලා නැත්නම් අමතක නොකර අපේ channel එක subscribe කරන්න. මුලින්ම අපි බලමු මේ වගේ තේරුම් මොනවද කියලා. one of කියලා කියන්නේ දේවල් කීපයක් අතරින් එකක්. ඊළඟට few of කියලා කියන්නේ දේවල් කීපයක් අතරින් සුළු ප්‍රමාණයක් ටිකක්. sum of කියලා කියන්නේ දේවල් කීපයක් අතරින් සමහරක් ප්‍රමාණයක්. ඒ කියන්නේ යම්කිසි විශේෂිත කොටාශයක්. ඊළඟට most of කියලා කියන්නේ යම්කිසි දේවල් කීපයක් අතරින් ගොඩක් වැඩි ප්‍රමාණයක්. all of කියලා කියන්නේ දේවල් ඔක්කොම කියන අර්ථය. දැන් අපිට පුළුවන් මේ වචන සියල්ලම countable nouns එක භාවිතා කරන්න. මොනවද countable nouns කියලා කියන්නේ? ගණන් කරන්න පුළුවන් දේවල්. මොනවද ගණන් කරන්න පුළුවන් දේවල්? අපි ඇපල් ගෙඩි කීපයක් ගත්තොත් 1 2 3 කියලා අපිට ගණන් කරන්න පුළුවන්. ඊට පස්සේ ගැහණු ළමයි කීප දෙනෙක් ගත්තොත් 1 2 3 කියලා ගණන් කරන්න පුළුවන්. පොත් කීපයක් ගත්තොත් 1 2 3 කියලා වෙන වෙන වශයෙන් ගණන් කරන්න පුළුවන්. මේ වගේ ගණන් කරන්න පුළුවන් සියලුම නාම පද එක්ක අපිට මේ වචන කීපය භාවිතා කරන්න පුළුවන්. හැබැයි මේක uncountable nouns එක්ක භාවිතා කරද්දී චුට්ටක් වෙනස් වෙනවා. මොනවද uncountable nouns කියලා කියන්නේ? වතුර, සුප්, සීනි. මෙන්න මේ වගේ දේවල් අපිට ගණන් කරන්න පුළුවන් ද 1 2 3 කියලා. දැන් මෙහෙම කිව්ව ගමන් ඔයාලා හිතයි ලීටර් මිලිලීටර් කියලා තියෙනවානේ, ග්‍රෑම් මිලිග්‍රෑම් කියලා තියෙනවානේ. ඉතින් ඒ විදිහට මේව ගණන් කරන්න පුළුවන් කියලා. හැබැයි මම මේ කියන්නේ අන්න ඒ විදිහට ගණන් කරන එක ගැන නෙමෙයි. 1 2 3 කියලා කොටස් වශයෙන් ගණන් කරන්න පුළුවන්ද අපිට? කිරි ගත්තොත් එහෙම කොටස් වශයෙන් ගණන් කරන්න පුළුවන්ද? සුප් ගත්තොත් ගණන් කරන්න පුළුවන්ද? වතුර ගත්තොත් ගණන් කරන්න පුළුවන්ද? ඊළඟට සීනි ගත්තොත් සීනි කැට 1 2 3 කියලා අපිට ගණන් කරන්න පුළුවන්ද? බැහැනේ. ඉතින් මේව ඔක්කොම uncountable nouns. මෙන්න මේ ගණන් කරන්න බැරි නාම පද එක්ක අපිට කිසිසේත්ම one of කියන යෙදුමයි few of කියන යෙදුමයි භාවිතා කරන්න බෑ. අනිත් යෙදුම් අපිට භාවිතා කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. අන්න ඒක අපි විශේෂයෙන් අපේ ඔළුවේ මතක තියාගන්න ඕනේ. ආපහු සැරේ මම පැහැදිලි කරන්නම් මේ සියලුම වචන countable nouns එක භාවිතා කරන්න පුළුවන්. හැබැයි one of few of කියන යෙදුම් දෙක විතරක් uncountable nouns එක අපිට භාවිතා කරන්න බෑ. මුලින්ම අපි මේ වචන ටික countable nouns එක එකතු කරලා වාක්‍ය කිහිපයක් නිර්මාණය කරලා බලමු. මගේ පළවෙනි උදාහරණය තමයි one of bags is red color. ඒකේ තේරුම තමයි එක බෑග් එකක් රතු පාටයි. දැන් මෙතනදී ඔයාලට ප්‍රශ්න කීපයක්ම මතුවේ. ඇයි මෙතනදී bags කියලා භාවිතා කරේ? සාමාන්‍යයෙන් ගොඩක් අය භාවිතා කරන්නේ one of bag කියලානේ. ඉතින් මොකක්ද නිවැරදි එක? මෙන්න මේ විදිය ප්‍රශ්න ඔයාලට හිතේනේ. මම මේ one of කියන යෙදුම භාවිතා කරන හැටි වෙනම වීඩියෝ එකකින් ඉදිරිපත් කරලා තියෙනවා ලොකු පාඩමක් විදිහට. ඉතින් YouTube එකට ගිහිල්ලා viral beam one of කියලා search කරොත් ඔයාලට පුළුවන් ඒ පාඩම බලා ගන්න. මෙතනදී මම පුංචි පැහැදිලි කිරීමක් කරන්නම්. මම ඔයාලට කලින් කිව්වනේ දේවල් කීපයක් අතරින් එකක් තමයි අපි විශේෂිත කරන්න කියලා. එකක් කියලා අර්ථය ඉස්මතු කරනවා දේවල් කීපයක් අතරින්. එහෙනම් එතනදී අපිට one of කියන යෙදුම භාවිතා කරන්න පුළුවන්. ඉතින් දේවල් කීපයක් අතරින් අපි මේ එකක් ඉදිරිපත් කරන්නේ. අන්න ඒ හේතුව මත bags කියලා තමයි. ඒ කියන්නේ බහුවචනය තමයි හැම වෙලේම අපි යොදන්න ඕනේ. one of bags. හැබැයි අපි භාවිතා කරන්න ඕනේ is form එක. දැන් ඔයාලා ආපහු හිතයි bags කියලා භාවිතා කරා නම් මොකටද is form එක භාවිතා කරන්නේ? are form එකනේ භාවිතා කරන්න ඕනේ කියලා. නැහැ. අපි මෙතනදී highlight කරන්නේ one of කියන කොටසනේ. අන්න ඒ හේතුව මත one of භාවිතා කරලා අපි වාක්‍යයක් නිර්මාණය කරද්දී is form එක තමයි භාවිතා කරන්න ඕනේ. one of bags is red color. එක බෑග් එකක් රතු පාටයි. ඒ කියන්නේ දේවල් ගොඩක් අතරින් බෑග් එකක් රතු පාටයි කියන අර්ථය.
ඊළඟ වාක්‍ය තමයි few of bags are red color. දැන් මෙතනදී නම් අපි ආ කියලා භාවිතා කරනවා. ඒකට හේතුව මොකක්ද? few of කියලා කියන්නේ ටිකක්. ඒ කියන්නේ එකක් නෙමෙයිනේ. යම්කිසි ප්‍රමාණයක් තියෙනවා. සුළු ප්‍රමාණයක් හරි තියෙනවා. එකකට වඩා වැඩියෙන් තියෙනවානේ. අන්න ඒ හේතුව මත මෙතනදී අපි ආ ෆෝම් එක තමයි භාවිතා කරන්න ඕනේ. දේවල් කීපයක් අතරින් සුළු ප්‍රමාණයක් කියන අර්ථය තමයි ඉස්මතු කරන්නේ. එහෙනම් few of bags are red color. මෙහෙම කිව්ව ගමන් ඔයාලා තේරුම් ගන්න ඕනේ bags ගොඩක් තියෙනවා. මේ bags අතරින් bags කීපයක් රතු පාටයි. Some of bags are red color. සමහර bags රතු පාටයි. bags ගොඩාක් තියෙනවා කියලා හිතන්නකෝ. කවුරු හරි අහනවා මොන පාට bagsද තිබ්බේ කියලා. එතකොට ඔයා කියනවා ගොඩාක් පාට bags තිබ්බා. සමහර bags නම් රතු පාටයි කියලා. එහෙනම් මේ සමහර bags නම් රතු පාටයි කියන එක අපි ඉස්මතු කරන්නේ කොහොමද? some of කියන යෙදුම භාවිතා කරලා. Some of bags are red color. සමහර bags රතු පාටයි. ඊළඟට most of bags are red color. ගොඩාක් bags රතු පාටයි. හිතන්න bags ගොඩාක් තියෙනවා. මේ bags අතරේ වැඩිපුර ප්‍රමාණයක් රතු පාටයි. ඉතිරි ටික වෙනත් පාටකින් යුක්තයි. එහෙනම් most of කියලා කියන්නේ ගොඩක් කියන අර්ථය. ගොඩක් bags රතු පාටයි. ඒ කියන්නේ අනිත් පාට bags උත් මෙතන තියෙනවා. ඊළඟට all of bags are red color. ඒ කියන්නේ ඔක්කොම bags රතු පාටයි. මෙතන තෝරා ගැනීමක් කරන්න වෙනත් පාටක් නැහැ. bags ගොඩක් තියෙනවා. මේ bags ඔක්කොම රතු පාටයි. එහෙනම් එතනදී all of කියන යෙදුම තමයි අපිට භාවිතා කරන්න වෙන්නේ. එහෙනම් අපි නැවත පොඩ්ඩක් බලමු. one of කියලා කියන්නේ එකක්, few of කියලා කියන්නේ ටිකක්, some of කියලා කියන්නේ සමහරක් කියන අර්ථය, සමහර කියන අර්ථය, most of කියලා කියන්නේ වැඩිපුර ප්‍රමාණයක්, ගොඩක් කියන අර්ථය, all of කියලා කියන්නේ ඔක්කොම කියන අර්ථය. ඔන්න ඊළඟ කොටස uncountable nouns එක කොහොමද මේ වචන අපි භාවිතා කරන්නේ? මම ඔයාලට කිව්වා one of few of කියන යෙදුම් දෙක අපි භාවිතා කරන්නේ නැහැ කිසිසේත්ම uncountable nouns එක කියලා. එහෙනම් අනිත් යෙදුම් අපිට භාවිතා කරන්න පුළුවන් ඒ යෙදුම් භාවිතා කරලා අපි වාක්‍ය නිර්මාණය කරමු. Some of milk is taste. සමහර කිරි රසයි. Most of his details is important. ඔහුගේ ගොඩක් විස්තර වැදගත්. All of the rice is taste. ඔක්කොම හාල් රසයි. දැන් මෙතනදී හැම වෙලේම මම is form එක තමයි භාවිතා කරලා තියෙන්නේ. මුලින් අපි මේ ගැටලුව ලියාගෙනමු. ඇයි මම is form එක භාවිතා කරේ? uncountable nouns ගත්තාම මම කියවනේ 1 2 3යි කියලා ගණනය කරන්න බෑ කියලා. ඒ කියන්නේ සියල්ලම එක් කොටාශයක් විදිහට තමයි අපිට හඳුනගන්න සිද්ධ වෙන්නේ. කිරි ගත්තාම එක කොටාශයක් විදිහට හඳුනගන්න වෙන්නේ. සුප් ගත්තත් එහෙමයි, වතුර ගත්තත් එහෙමයි. ඉතින් කොටස් වශයෙන් වෙන් කරන්න බැරි නිසා එක් කොටාශයක් විදිහට අපි හඳුන ගන්න නිසා අපිට මේ හැම අවස්ථාවකම is form එක තමයි භාවිතා කරන්න වෙන්නේ. uncountable noun එකක් අපි භාවිතා කරනවා නම්. හැබැයි countable noun භාවිතා කරද්දී one of කියන යෙදුමේදී විතරයි අපි is form භාවිතා කරන්නේ. අනිත් හැම අවස්ථාවකම අපි are form එක භාවිතා කරනවා. හැබැයි uncountable nouns වලදී අපි හැම වෙලේම is form එක විතරයි භාවිතා කරන්නේ. දැන් අපි එක එක වාක්‍ය වෙන වෙනම කතා කරමු. Some of milk is taste. සමහර කිරි රසයි. හිතන්න කොහේ හරි පාටියක කිරි හදලා තියෙනවා හරි අමුතු රසයකට. හැබැයි සමහර කිරි රසයි, සමහර කිරි රස නැහැ. මෙතනදී සමහර කිරි රසයි කියලා අපි කියන්නේ කොහොමද? සමහර කියන අර්ථය ඉස්මතු කරන්නේ some of කියන යෙදුම භාවිතා කරලා. එහෙනම් අපිට කියන්න පුළුවන් some of milk is taste. ඊළඟට most of his details is important. ඔයාගේ මොකක් හරි රාජකාරී මට්ටමක වැඩකදී ඔයාට අවශ්‍ය වෙනවා සමහර තොරතුරු. ඔයා එක එක්කෙනාගේ විස්තර ඉල්ලනවා. එක පුද්ගලයෙක් දෙන විස්තර ගොඩාක් වැදගත්, ගොඩාක්ම දුරට වැදගත්. එතනදී ඔයා කියනවා ඔහුගේ තොරතුරු ගොඩාක් වැදගත් කියලා. එහෙනම් ගොඩක් කියන එක අපි ඉස්මතු කරන්නේ කොහොමද? most of කියන යෙදුම භාවිතා කළා. most of his details. ඔහුගේ තොරතුරු ගොඩක් is important. වැදගත්. ඔහුගේ තොරතුරු ගොඩාක් දුරට වැදගත්. ගොඩාක් වැදගත් කියන අර්ථය. ඊළඟට all of the rice is taste. ඔක්කොම හාල්, ඔක්කොම බත් රසයි. දැන් මෙතනදී
all of කියන එකෙන් අපි ඉස්මතු කරන්නේ ඔක්කොම කියන අර්ථය. එහෙනම් uncountable nouns එක අපිට භාවිතා කරන්න පුළුවන් some of, most of, all of කියන යෙදුම් ටික විතරයි. ඒ වගේම is form එකත් යොදන්න අමතක කරන්න එපා. ඒ වගේම මතක තියාගන්න මේ හැම යෙදුමක්ම අපි භාවිතා කරන්නේ දේවල් කීපයක් අතරින් යම් කිසි කොටසක් එහෙම නැත්නම් එකක් ඉස්මතු කරලා දැක්වීමේදී විතරයි. ඉතින් මේ පාඩම ඉගෙන ගත්තා වගේම පැය 24න් ඉංග්‍රීසි ඉගෙන ගන්නේ කොහොමද කියන එක ගැන සම්බන්ධයෙන් මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. YouTube එකට ගිහිල්ලා viral beam speak in English within 24 hours කියලා ඔයාලා search කරොත් ඒ වීඩියෝ එක බලලා ඔයාලට අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි. පැය 24ක් වගේ පුංචි කාලයක් ඇතුළත කොහොමද අපි ඉංග්‍රීසියෙන් කතා කරන්න කියන එක ගැන. ඉතින් ඔයා මුලින්ම නම් අපේ මේ වීඩියෝ එකත් එක්ක අද එකතු වෙන්නේ අපේ YouTube channel එකේ තවත් ගොඩාක් ක්‍රම කොටස් තියෙනවා එදිනදා ජීවිතයේදී ඔබට අවශ්‍ය වෙන. ඉතින් ඒ වීඩියෝස් ඔයාලට බලන්නත් පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසියෙන්ම පාඩම් සියල්ලම උගන්වන Viral Beam English Academy කියලා වෙනත් channel එකක් අපිට තියෙනවා. ඒ වගේම පුංචි පැටවුන්ට ඉංග්‍රීසි උගන්වන Viral Beam Kids කියලා තවත් channel එකක් තියෙනවා. මේ channel දෙක මගිනුත් ඔයාලට පුළුවන් ඉංග්‍රීසි භාෂාව පිළිබඳව යම්කිසි අවබෝධයක් ලබා ගන්න. ඒ වගේම මේ තිරේ දිස්සන දුරකථන අංකයට WhatsApp මගින් හෝ text message මගින් කෙටි පණිවිඩයක් යොමු කළා ඔයාලට පුළුවන් අපි නිර්මාණය කරලා තියෙන ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කර ගැනීමේ DVD පටය මිලදී ගන්නත්.